ඊයේ මැච් එක බැලුවද බං? ආ ඔව් බං ඊයේ මැච් එක බැලුවා. ඒ හිතපු නැති දෙයක් හැබැයි වුණේ ඈ. නැත්තම් ඔව්. රමේෂ් මල්ලි නේ වෙන්නේ. ඔව්. ආ ආ අවුරුදු දැන්. පොඩි දවසින් දැක්කේ බං. හායි. ආ මහේෂ් මල්ලි අපේ වැඩේ මොකෝ? අනිත් එක වැඩේ වෙනව නේද? මොනවත් අවුලක් නෑනේ. පොඩි අවුලක් නම් තියෙනවා අයියේ. රුපියල් 50,000ක් විතර මදි අයියේ වැඩේට. හරි. මගේ අතේ නම් මල්ලි රුපියල් 30,000ක් විතර තියෙනවා. මං දෙන්න වැඩේට. මගේ අතේ රුපියල් 20,000ක් විතර තියෙනවා දැන් ඉතුරු කරපුවා. මං ඒක උඹට දෙන්න අවුලක් නෑ. ඔබ වැඩේ කරගන්න. හා අයියේ, එහෙනම් ලොකු උදව්වක් අයියේ. මං එහෙනම් හවස් වරු එන්නද? හරි උඹ හවස් වරු වරෙන් අපි වැඩේ කරලා තියන්න. හා අයියේ. මල්ලි. කියන්න අයියේ. උඹ අනිත් එකට යන්නේ කොහමද? ඒකත් මොකක් හරි කරලා බලන්න ඕනේ අයියේ. උඹට අවුලක් නැත්නම් අපි දෙන්න ෆීල්ඩ් එක ගෙනින් නේද? ඔව් බං ජා අයියා. අනිවාර්යෙන් අපේ කොල්ලෙක්. Thank you අයියේ. එහෙනම් අවුලක් නෑ. හරි මචං හරි. හරි අයියේ. බං ඔබ අහිංසක කොල්ලෙක් බං. අපි උදව් කරමු. ඔව් බං අපේ කොල්ලෙක්. ඌට හරියනවා අපි හොඳයි. අනිවාර්යෙන් බං. اي والله ها فليبر دوس دوس عندي خوش فصلة يا اخي تفوز تفوز والله خوش رقصة يا اخي دوس دوس عندي خوش فصلة يا اخي تفوز تفوز والله خوش رقصة عندي لك رقصة قوية. Yes. ඔව් බං මේ ගැරේජ් එකේ වැඩත් අඩුයි මේ දවස්වල. ඔව් බං ඒක තමයි නේද. මොනවා කණිලා හිතා ගන්න බෑ බං. ඒ අර අමීස් මල්ලි නේද බං? කෝ? ආ මට සීරි ඔව් බං. අඩෝ. කතා කරමුද? පොඩ්ඩක් කතා කරලා බලමු. කතා කරමු කතා කරමු. අපි අමතක වෙලත් දන්නේ නෑ මිනිහට. යන්න බෑ බලමු රටේ වෙනස් වෙලත් දැන්. හරි හරි බං උඹේ වෙනස් එක මං දාලා දෙන්නම් බං. ඕවද බං අපි කරේ. මේ අද හවසට බඩු ටිකක් තියෙනවා. මං ඒව ටික ලෑස්ති කරලා තියන්නම්. උඹ වරෙන්. හා අමීස් මල්ලි උඹලා දැන් අපි අමතක වෙලත් දන්නේ නෑ නේ බං. ඇත්තටම මතක නැද්ද අපිව? අඳුරන්න පුළුවන් දන්නේ නෑ නේ. කවුද ඔයගොල්ලෝ? මතක නම් නෑනේ. ඇයි බං ඉස්සර අපි එකට සරුංගල රී බං? උඹට මතක නැද්ද බං? ඇයි බං පිට්ටනිය ළඟ අඹ ගහයට ගෙවල් දෙක? ඒක ඒ අපි දෙන්න ගෙවල් දෙක මතක නැද්ද? උඹ ඉස්සර එන්නේ පොඩි කාලේ. කොල්ලෝ දැන් අපි අමතක වෙලා. ඒ වගේ තමයි. මතක නම් නෑ. මේ කමක් නෑ මේ පස්සේ හම්බෙමු බං මේ මට පොඩි වැඩක් තියෙනවා. ඒ ඇයි බං ඌ එහෙම කිව්වේ? ඒක තමයි බං මට හිතා ගන්නත් බෑ බං. කමක් නෑ බං. ඌට හරියලා නම් අපිට මොකද? ඒ කවුද බං අර ගෝචර දෙන්න? අනේ මන් දන්නේ නෑ බං මේ පිට්ටනියට එන පාර මගෙන් ඇහුවා බං. ඒකයි මං පොඩ්ඩක් පල්ලෙහාට ඉන්නේ. ආ මං හිතුවේ උඹේ යාළු දෙන්නෙක් කියලා බං. පිස්සුද බං? උන් ආශ්‍රය කරනවා මම මගේ තත්ත්වයට ගැලපෙනවද උන්? චි. එහෙනම් බං මේ මං යනවා මචං මේ අර මේ මට පොඩි වැඩ වගයක් තියෙනවා. එහෙනම් බං මේ හවසට සෙට් වෙමු. ඈ? හරි හරි කමක් හිතා කමක් හිතා. මූ නම් හොඳ මෝරෙක් වගේ. මුට හවසට හොඳට බොණ්ඩ දීලා සුපිරි ගේමක් දෙන්න පුළුවන්. ඔව් මොනවද යකෝ යාළුවා එක්ක කරලා බලුවට. යමන්. නැගිටන්. නැගිටන්. මට සමාවෙයන් බං. මට සමාවෙයන් බං. උඹලා එදත් හිටියා මාත් එක්ක අදත් ඉන්නවා බං. දැන් උඹට කරදරයක් නෑනේ. යන්. හරි බං ඒවා අමතක කරලා දාපන්. මේ මන්ද බං. හරි. කල්‍යාණ මිත්‍රයා යනු අස්ථානයේ නොයදවා ස්ථානයේ යොදවන කෙනාට. වැරදි තැනින් ගලවලා නිවැරදි තැන යොදවන කෙනාට කියනවා කල්‍යාණ මිත්‍රයා කියලා. තමන් යම්කිසි ගැඹුරු ධර්ම කාරණාවක් විමසූ කල ඒ ධර්ම කාරණාව පැටලිලි නැතුව ගැටලු නැතුව විසඳා දෙන කෙනාටත් කියනවා කල්‍යාණ මිත්‍රයා..